එයා මං ගාව අඬනවා. ඉංග්‍රීසි වලින් කියමු. මෙන්න මේ වගේ වාක්‍ය සාමාන්‍යයෙන් අපි භාවිතා කරනවා. හැබැයි එකපාරටම අපිට ඕක ඉංග්‍රීසියෙන් කියන්න යද්දී ගලප ගන්න හරි අමාරුයි. අන්න ඒක නිසා ඒ ගැන අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නයි යන්නේ. කෙනෙක් තව කෙනෙක් ළඟ අඬනවා කියලා ඉංග්‍රීසියෙන් කියන්න ඕනේ නම් අපි භාවිතා කරනවා crying to කියලා. අපි මේක මේ විදිහට නැතුව උදාහරණ වාක්‍ය ටිකක් එක්ක කතා කරමු. He is crying to his mother. ඔහු ඔහුගේ අම්මා ගාව අඬනවා. They are crying to me. ඒගොල්ලෝ මං ගාව අඬනවා. We are crying to him, telling not to give up her. අපි ඔහු ගාව අඬනවා ඇයව අතාරින්න එපා කියලා. ඔන්න දැන් මෙතනදී telling කියලා භාවිතා කරේ ඇයි මම? ing ෆෝම් එකේ භාවිතයක් තමයි මෙතන තියෙන්නේ. ඒ ගැන මම වෙනම පාඩමක් කරලා තියෙනවා. මේ උඩ තියෙන link එකෙන් ඔයාලට පුළුවන් ඒ පාඩම බලන්න. I am crying to teacher. මම ටීචර් ගාව අඬනවා. දැන් බලන්න මේ හැම වාක්‍යයකම අපි crying to එක we are, I am, she is, he is ඔන්න ඔය විදිහට තමයි පාවිච්චි කරේ. මේක ගැනත් ඔයාලා අවධානයෙන් ඉන්න ඕනේ. ඒ කියන්නේ කෙනෙක් තව කෙනෙක් ළඟ මේ දැන් අඬනවා කියලා අපි කියද්දී present continuous කියන වාක්‍ය රටාව භාවිතා කරගෙන තමයි අපි මේ වාක්‍ය නිර්මාණය කරන්න ඕනේ. එහෙනම් ඒ ගැන මම කරලා තියෙන පාඩමත් අපේ YouTube channel එකේ තියෙනවා. ඔයාලට present continuous ගැන අවබෝධයක් නැත්නම් ඒ පාඩම බලන්න පුළුවන්. දැන් මේක විතරක් අපි ඉගෙනගෙන මදිනේ. කෙනෙක් තව කෙනෙක් ගාව අඬ හිටියා කියලා කියන්න ඕනේ වෙනවා. ඒක කොහොමද අපි කියන්නේ? She was crying to me yesterday. ඇය මං ගාව ඊයේ අඬ හිටියා. ඊළඟට we were crying to him and asked them to come. අපි ඔහු ගාව අඬලා ඔවුන්ට එන්න කියලා කිව්වා. දැන් මේක ඊයේ හෝ ඊට කලින් වෙච්ච දෙයක්. කලින් වුණ සිදුවීමක් ගැන තමයි මේ කතා කරන්නේ. මෙන්න මේ විදිහට කෙනෙක් තව කෙනෙක් ගාව අඬ හිටියා කියලා කියන්න ඕනේ වෙද්දී past continuous කියන වාක්‍ය රටාව භාවිතා කරලා was were කියන යෙදුම් දෙකත් භාවිතා කරලා crying to කියන එකත් පාවිච්චි කරගෙන අපිට පුළුවන් මේ වාක්‍ය නිර්මාණය කරන්න. දැන් ඔයාලට තේරෙන්න ඕනේ ඉංග්‍රීසි ඉගෙන ගනිද්දී active voice කියන කොටස අනිවාර්යයෙන්ම අපි ඉගෙන ගන්න ඕනේ මේ හැම grammar කොටසක්ම ඉගෙන ගන්න කලින්. ඉතින් ඒකට අවශ්‍ය මූලික අඩිතාලම ඔයාලට පුළුවන් අපේ YouTube channel එකෙන් ගන්න. වෙනම active voices ටික මම ඔයාලට කරලා තියෙනවා. tenses අච්චාරුව කියලා වෙනම පාඩමක් තියෙනවා. සම්පූර්ණ active voices ටික පැහැදිලි කරලා දෙන්න. ඉතින් මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් අමතක නොකර කමෙන්ට් එකක් දාන්න, like එකක් දාන්න. ඒ වගේම අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් ඔන්න අමතක නොකර අපිව subscribe කරන්න.